කියා දෙන්න ආදරේ තරම් කතාව. ඉතින් මේ කතාව දවසින් දවස කුතුහලයෙන් සපිරි නිසා ප්‍රේක්ෂක ආදරේ මේ කතාවට දිනෙන් දින වැඩි වෙලායි තියෙන්නේ. ඉතින් කොහොම වුණත් මේ කතාව ඉදිරියේදී ඔයාලට කුතුහලයෙන් සපිරි කොටස් කිහිපයක්ම බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඔයාලා මේ සතිය තුළදී දැක්කා වින්ද්‍යා වසන්තගේ වෙස් අරගෙන සම්පව මරණ කොටස. ඉතින් මේ වෙලාවේ හැමෝම හිතුවේ ඇත්තටම වින්ද්‍යාට වසන්ත ආවේශ වෙලාද කියලා. මොකද අනාර්ගටත් වින්ද්‍යාගේ හැසිරීම ගැන හිතා ගන්න බැරි වුණා. ඉතින් මෙන්න මේ අතරේ තමයි වස්තු තවත් අලුත් ගේම් එකක් ගහනවා. ඒ තමයි එයාට ඉන්න එකම බාධාව තමයි වින්ද්‍යයි අනර්ගයි. මෙන්න මේ දෙන්නව ඉවරයක් කරන්න බැරි වුණොත් උන්ගේ ළඟ ඉන්න කෙනෙක් හරි ඉවර කරන එක තමයි මෙදා පාර වස්තුගේ අලුත්ම ප්ලෑන් එක. ඉතින් කොහොම වුණත් මේ වෙලාවේ වින්ද්‍යා වසන්ත මරපු කිසිම කෙනෙක්ම අතාරින්නේ නැහැ. මේ හැමදේම කරේ වස්තු කියන කතාව දැනන් හිටියත් වසන්තට මේ හිතේට උදව් කරපු අයගෙන් තමයි වින්ද්‍යා ඉස්සල්ලෝම පලි අරගන්න පටන් ගත්තේ. ඉතින් කොහොම වුණත් කතාව අවසානය වෙනකොට වින්ද්‍යා වස්තුවත් මරලා කතාවට ආයෙත් වසන්ත ගේන ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් අපි බලමු කතාව ඉදිරිය මොකක් වෙයිද කියලා.